උණුසුම් පුවත් ලදසින් ඉගෙන එන අපගේ YouTube channel ඔබ වසෝදරයින් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක්. මෙරට ආර්ථික තත්ත්වය පිළිබඳ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් දැනුවත් කරන විශේෂ වැඩසටහනක් පාර්ලිමේන්තු සංකීර්ණයේදී අද පැවැත්වෙනවා. ශ්‍රී ලංකාවේ වර්තමාන ආර්ථික තත්ත්වය සහ ඉදිරි ගමන් මග යන තේමාව ඔස්සේ පැවැත්වෙන එම වැඩසටහන මෙහෙවනු ලබන්නේ මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහයන් විසින්. පාර්ලිමේන්තු සංකීර්ණයේ කාරක සභා කාමර අංක 1 පස්වරු 2 ආරම්භ වීමට නියමිතයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් නිසලින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.